තඩි බඩ නිසා ඔයත් කනස්සල්ලෙන්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. වීඩියෝ එක අවසාන වෙනකල් බලන්න. අද අපි කතා කරන්න යන්නේ තඩි බඩ මට්ටු කරන ක්‍රම පහක් ගැනයි. අපේ බඩේ තියෙන මේදය දවසින් දෙකෙන් නම් අඩු කරන්න බැහැ. අපි ඒකට නිරන්තරයෙන්ම සෞඛ්‍ය සම්පන්න ආහාර රටාවක් අනුගමනය කරන්න ඕනේ. ඒ වගේම ව්‍යායාම කරන්න ඕනේ සහ සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න ඕනේ. තඩි බඩ මට්ටු කරන ක්‍රම පහෙන් පළවෙනි ක්‍රමය මෙන්න. ඔයත් පැණි බීම වලට ඇබ්බැහි වෙච්ච කෙනෙක්ද? එහෙනම් සීනි පැණි බීම අදම නවත්තන්න. අංක 2, ඔයා ප්‍රෝටීන් බහුල ආහාර සහ එළවලු පළතුරු නිරන්තරයෙන් ආහාරයට ගන්න. අංක 3, ඔයා ප්‍රමාණවත් තරම් නින්දක් ලබා ගන්න ඕනේ. දිනකට පැය 7ක් 9ක් ඇතුළ කාලයක සුව නින්දක් ලබා ගන්න. අංක 4, ඔයා ප්‍රමාණවත් තරම් ජලය පානය කරන්න. අංක 5, දවසට ඔයා විනාඩි 30ක් හෝ ඊට වැඩියෙන් ඇවිදින්න හෝ ව්‍යායාම කරන්න. මෙන්න මේ ක්‍රම ටික කරලා බලන්නකෝ ඔයාට පොඩි හරි රිසල්ට් එකක් අනිවාර්යයෙන්ම එයි. වීඩියෝ එකෙන් ඔයාටත් පුංචිම හරි දෙයක් ලැබුණා නම් පියුමි විත් භාමා YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.